කියලා පිළිගන්නත් මගේ අලුත් සිදු දෙනම ගොඩක් සාදනෙ පිළිගන්න අස්සල් ෆොටෝ එකේ YouTube channel එකෙන් තව brand new episode එකක් යාළුවනේ. ඉතින් යාළුවනේ මම අද ඔයගලන්ට කියන්න යනවා කොහොමද gaming Facebook page එකක් සාදන ආකාරය ගැන තමයි යාළුවනේ අපි අද කතා කරන වීඩියෝ එක. ඉතින් මේකදී මම හිතනවා ඔයගලන්ට ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි කියලා. එහෙනම් අපි යන්න දැන් එන වීඩියෝ එකට යාළුවනේ. ඔයගොල්ලෝගේ Facebook එක ගේමුවට යනවා. මං කියන්නේ PC එකෙන් හදන හැටි. ගිහිල්ලා යාළුවනේ ඔයගොල්ලන්ට මෙතන දැන් පෙන්නන යාළුවනේ ඔයගොල්ලන්ගේ page කියන එකට ගිහිල්ලා create a new page කියන එකට යන්න. ගිහිල්ලා දැන් මම දෙනවා මේක නම දෙනවා. ඊට පස්සේ යාළුවනේ මේ කැපිටල් කියන්නේ මම ගේමින් එකක් නෑදන්නේ. ගේමින් එකක් නිසා දැන් යාළුවනේ ගේමින් video creator ඒක තියෙනවා ඒ කියන්නේ මම live stream කරන්න හිතාගෙන ඉන්න ඕගොල්ලන් කැමති නම් එයාසන description එක මම ගොඩක් දානවා මෙතන ඔයගොල්ලෝ ගේමින් එක නිසා ගේමින් එක හිතලා ගන්නවා යාළුවෝ create a page කියන එක දෙනවා ඔයගොල්ලන්ට මේක ඕන වෙනස් කරලා මම ඒවා ඉතලා කියලා දෙන්නම් යාළුවනේ ඊට යනවා මම වන්දාමු ලොකු එකක් ඇදුවේ නෑ තම කව කොටයක් වක්වත් තමයි දුන්නේ මම හදලා ඉතින් පස්සේ යනුනේ ඔයගොල්ලන්ට ඒව ගැන කියන්නම් and ඊට පස්සේ මම මේක සේව් තියනවා ඊට පස්සේ යාළුවනේ දැන් මම මේක කට් කරනවා ඊට ඔයගොල්ලන්ට යාළුවනේ මේ වගේ එකක් බලාගත හැකියි මේක යාළුවනේ ඔයගොල්ලන්ට පුළුවන් දැන් ඔයගොල්ලන් හිතන යන්නේ create a studio මතක තියාගන්න යාළුවනේ මේක වෙන්න නෙවෙයි gaming video create කියන එක දැම්මොත් විතරයි යාළුවනේ මෙන්න ඔයගොල්ලෝ යන්න ඕනේ යාළුවනේ මේ creative tool වලට යන්න ඕනේ live setup maybe ඔයගොල්ලන්ට යාළුවනේ මේ step දෙකක් දැන් complete මේකෙන් කියන්න අපි ඔයගොල්ලන්ට මෙතන කියනවා Google Translate කරන්න මේ කියන්නේ යාළුවනේ ඔයගොල්ලන්ගේ මේ දෙක අනිවාර්යෙන්ම කම්ප්ලීට් වෙලා යනකොට ඔම ඊට පස්සේ යාළුවනේ මේක අහනවා මේකෙන් කියවෙන්නේ යාළුවනේ ඔයගොල්ලන්ට ඒ කියන්නේ ඉතින් යාළුවෝ මේ ඊට මම හතරවෙනි ස්ටෙප් එක කියන හතරවෙනි ස්ටෙප් එකෙන් කියවෙන්නේ ඕගොල්ලෝ ඒ කියන්නේ දවස් 14 පැය 4 ගන්න ලයිව් ස්ට්‍රීම් කරන්න ඕනි ඊළඟ එක තමයි ඔයගොල්ලෝ ඒ කියන්නේ දවසට දෙපාරක් වක්වත් එහෙම කරන්න කියලා තමයි එහෙම කියලා තියෙන්නේ ඊට පස්සේ ෆලෝවර්ස්ලා 100 දෙනෙක් ගහන්න ඕනි ඊට පස්සේ ඕගොල්ලෝ බලාගෙන ඉන්නකොට මෙතන පොච්චව ටුඩේ යෙස්ටර්ඩේ එහෙම පෙන්නන ඕගොල්ලන්ට ඉතින් ඕගොල්ලන්ට පුළුවන් එහෙම බලාගෙන ඉඳලා යාළුවනේ ඕගොල්ලෝ වීඩියෝ එකට ඕගොල්ලන්ට ස්ටාර්ට්ස් ඒව ගන්න ඉතින් යාළුවනේ මෙතනින් ඕගොල්ලන්ට ටයිටල් එකක් තුනක් දාන්න මම දෙනවා දැන් ටයිටල් එක මේක එතන යාළුවෝ දෙනවා ෆ්‍රයිඩේ අයිටම් කවර්ස් ඒක දෙනවා හැමදාම දෙනවා හයිදලා පැනගන්න දෙනවා පය ටික නිර්වන්ද මේක පබ්ලිෂ් දෙන්න මේක දෙනවා ඊට මම මෙතනට දෙන්නේ
දාලා පබ්ලිෂ් කියලා දෙනවා. මගේ ස්ට්‍රීමින් එක මේක දැන් ඇඩ් කරා. ඊට ඕගොල්ලන්ට බලන්න මේ ස්ටාර් ගෝල්ඩ් එකක් කරනකොට මේකට කියන්නේ ඕගොල්ලන්ට බලන්න මේකත් උන එඩිට් කරගන්න. ඊට වැඩක් නැහැ. මොකද කිව්වොත් ඕගොල්ලන්ට තාම මේක නැහැ යාළුවනේ. මොකද මේක හම්බෙන්න නම් ඕගොල්ලන්ට මේ ටික කම්ප්ලීට් කරන්න. මෙතන ඇප්ලයි කියන එකක් ඇති. ඒක ඕගොල්ලන් ක්ලික් කරනවා මම මොනිටරේෂන් ඇප්ලයි කරනවා වගේම තමයි යාළුවනේ මේක. මේකත් දැන් ඕගොල්ලන් දුන්නට වැඩක් නැහැ යාළුවනේ මේක. මම මේක මෙහෙම තියලම දැන් මම පබ්ලිෂ් කියන එක දෙනවා. ඊටසේ මම දැන් ලයිව් මේකෙම මෙහෙම setup up live stream කියන එකට ගියා. ඕගොල්ලන්ට යන මෙන්න මේ වගේ එකක් බලා ගන්න තේකි යාළුවනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන ඕනට ඇක්ටිව් වෙන්න. මම සාම්පල් කියලා. ඕගොල්ලන් මොනවා YouTube channel එකක් කරනවා දාන්න. ඕගොල්ලන් දාලා මෙතන ඕගොල්ලන් link එකක් මතාවලා ඇති. පස්සේ දැන් මම මෙතන මොන ගේම් එකද දාන්නේ. කියන තම්බනෙල් එක වගේ තමයි ඉන්නේ. තම්බනෙල් එකේ උගලන් පුළුවන් ඒක උනත් දාන්න. ඊට පස්සේ හරි අර මෙන්න මේ ටික තමයි ඕගොල්ලන් මේවා. මේ ස්ටාර් ගෝල්ඩ් එක කියන්නේ අනුව ඕගොල්ලන් මුලින්ම ස්ටාර්ස් ඉන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ ඒක වැඩි හිතන්න එපා. ඕගොල්ලන් මුලින්ම මේක දෙන්නේ නැහැ. මම දන්න හැටියට නම් මාගොන් එහෙම දෙනවා නම් ඉතින් පුදුමයක් තමයි. ආඩි කම්ප්ලීට් කරන්න ඕනේ ස්ට්‍රීම් හෙල්. තව දෙයක් මතක තියාගන්න ඕනේ ස්ට්‍රීම් එකක් කරනකොට ඒකේ හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකුත් ඕනේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ OPN දැන් ඒක මේ ක්‍රියේට් කොපි කරගෙන Streamlabs එකට ඇවිල්ලා මම මේක ඒ කියන්නේ settings එක ක්ලික් කරලා මේක මම සේවම් කරනවා Instagram එකේ Facebook එකේ Facebook එකේ YouTube කරන්නේ YouTube එකේ දෙන්නේ. මම කීප මේක එනවා එන්න control එක V එක press කරන්න ඕනේ. දීලා output එක එනවා. output එකේ මම bitrate 1500ම තියලා මම යනවා videos වල යනවා. videos වල යාළුවනේ මම දැන් දෙනවා 1220 දාලා තින්නේ. ඊට එච්චර දාලා මම done කියලා එක දීලා go live කියන එක ක්ලික් කරනවා. go live කියන එක ක්ලික් කරලා දැන් මම මෙතනට දැන් ඔටෝමැටික් go live කියලා. දැන් මම ඒකත් මෙහෙම ක්ලික් කරනවා. ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ යාළුවනේ ඔයගොල්ලන්ට හොඳ network connection එකක් ඕනි කියන දේ යාළුවනේ අමතක කරන්න එපා. දැන් හරි යාළුවනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා දැන් මේකේ මගේ Mbps 15ට යන bitrate එක. bitrate එක ගන්නට යනවා කියන්නේ ඔයගොල්ලන්ගේ හොඳයි. ඊට වඩා audio එක කියන්නේ මේකත් හොඳයි යාළුවනේ. දැන් හරි යාළුවනේ එනම් මම මේක in live video කරනවා. මේක මම දැන් තරු 5ම දෙනවා. ඊළ මං එනවා මගේ Facebook ගිණුමට. ඇවිල්ලා යනවා දැන් මම යනවා මගේ ස්පීක් ගේමින් කියන එකට. කරනවා. ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ යාළුවනේ ඔයගොල්ලන්ට හොඳ network connection එකක් ඕනේ. එහෙම තමයි යාළුවනේ අපි යන්නේ Facebook එකේ live යන්න ඉන්න මං හිතනවා ඔයගොල්ලන්ට අපි තේරුණා කියලා මම description එකේ දාලා ඇති යාළුවනේ link එක. ඔයගොල්ලන්ට හිට පුළුවන් හයි ඉදර උදේ 8 වෙනකන් අපේ Facebook ගිණුමට log කරලා අපි game ගන්නට බලන්න ට්‍රිගර් game එකයි නා. මං අදට සම් ගන්නවා මම sign out වෙනවා. අපේ Facebook page එක like එකකුත් දාගෙන